ලෝක යුද්ධය. වෙනිසුවෙලාවට පහර දුන්නේ එතන ඉඳන් බ්‍රසීලයට ගහන්න පුළුවන් හින්දා සහ තෙල් ටික ගන්න. චීනයට තෙල් යන්නේ. ඊට පස්සේ මේ ග්‍රීන්ලන්තය අල්ලන්න. ග්‍රීන්ලන්තය අල්ලන්නේ රුසියාවට ගහන්න ලේසි වෙන්න. මෙතන යුක්‍රේනය. යුක්‍රේනය හරහා රුසියාවට පහර දෙනවා. ඊට පස්සේ තායිවානය හරහා චීනයට පහර දෙනවා. ඊට පස්සේ ලංකාව. යුක්‍රේනය, තායිවානය, ඊට පස්සේ ලංකාව. ලංකාව වට්ටලා ඉන්දියාව. ඉන්දියාවට ගහන්න පුළුවන්, චීනයට ගහන්න පුළුවන්. ඊට පස්සේ මෙතන දකුණු අප්‍රිකාවට ගහන්න පුළුවන්. ලංකාව පෙරදිග ධාන්‍යාගාරය. ලංකාවේ ඉඳලා මේ ඕන රටකට මේ පැත්තටයි මේ පැත්තටයි ඕන රටකට භාණ්ඩ දේවල් යවන්න පුළුවන්. මැද පෙරදිගට යන්න පුළුවන් ලංකාවේ ඉඳලා නැව් මාර්ග. ඉරානය, මෙහෙ මියන්මාරය, සුමාත්‍රා, තායිලන්තය ඒ පැත්තට යන්න පුළුවන්, මේ පැත්තේ එහෙට යන්න පුළුවන්. ඊට පස්සේ ලංකාවට ඊශ්‍රායලය, ඊට පස්සේ ඉරානයට පහර දෙන්න. ඇමරිකා ග්‍රීන්ලන්තය, ඊට පස්සේ ඊශ්‍රායලය, ඊශ්‍රායලය ඇමරිකාව ගැන දෙකම එකයි. ඉලුමිනාටි පාලනය කරන්නේ 2020 ඉඳලා යුදෙව් ලෝක රාජ්‍ය හදන සැලැස්ම. ඒකට ඩිජිටල් මනි බ්‍රේන් චිප් ගහලා මිනිස්සු හාල්ලු කරන සැලැස්මට. ඊට පස්සේ මෙතන ඉඳන් ඊශ්‍රායලය ඇමරිකාව ඉරානයට ගැහුවා. ඊට පස්සේ පාකිස්තානය ගැහුවා. ඉන්දියාව ලංකාව ඇල්ලුවා. ඒ ටික අල්ලගෙන ඇවිල්ලා චීනය රුසියාවට ගහන්න තමයි සැලැස්ම..